හොඳ ආරංචියක් කියන්න තමයි ආවේ. මේ බැංකොක් එලිෆන්ට් පැන්ට් එකේ ඔයා කැමති කලර්ස් තුනක් ඔන්න 2250ට අරගන්න පුළුවන්. ඉතින් අගෝස්තු මාසේ 12 සහ 13 කියන දවස් දෙකේ පෑන්ට්ස් ඔන්න අරගන්න අපේ කස්ටමර්ස්ලාට පුළුවන් 2250ට අරගන්න මේ පෑන්ට් එක. ඉතින් දන්නවනේ ලංකාවේ කොහෙන්වත් ගන්න නැති මේ පෑන්ට් එක අපිම විතරයි කරේ. ඉතින් ඔයගොල්ලන්ට ඔන්න හොඳ චාන්ස් එකක් ලැබිලා තියෙනවා ලස්සනම ලස්සන පෑන්ට්ස් ඔයා කැමති පාට තුනක් 2250ට ගන්න. ඉතින් මේ පෑන්ට් එකේ පොඩි ස්ටොක් එකක් තමයි අපි ළඟ තව තියෙන්නේ. ඉතින් ඒ ස්ටොක් එක ක්ලියර් කරගන්න ඕන නිසා ඔන්න ඔයාලට ඔෆර් එකක් දීලා තියෙනවා. ඉතින් දන්නවනේ මේ ලොං පෑන්ට් එක අඟල් 38ක් උසයි. මෙන්න මේ විදිහට. හරි. යටින් ඉලාස්ටික් කරපු කලිසම නෙමෙයි මේක. ඉලාස්ටික් කරපු නැති එක. හොඳ ලස්සනට මහලා තියෙනවා. නීට් එකට මහලා තියෙනවා. වේස්ට් බෑන්ඩ් එක මෙන්න මේ විදිහට එනවා. මේකේ මේ විදිහට බෝ එකක් වුණත් මේ පටි දෙකෙන් ලස්සනට ගැට ගහලා ක්‍රොප් ටොප් එකකට වගේ අඳින්න නම් හරිම ලස්සනයි මේ පෑන්ට් එක. මෙන්න මේ පෙන්නන විදිහට ලස්සනම ලස්සන කලර්ස් තියෙනවා. මෙතන පෙන්නන්නේ මං කලර්ස් කීපයක් විතරයි. ඊට වඩා කලර්ස් ප්‍රමාණයක් තියෙනවා. මේ ඩාර්ක් බ්ලූ එක තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ පාට තියෙනවා. ඉතින් ඔන්න ඉක්මන් කරලා එහෙනම් ඕඩර්ස් ප්ලේස් කරගන්න. ඔයා කැමති පෑන්ට්ස් තුනක් රුපියල් 2250යි. ඉතින් මේක කරලා තියෙන මැටීරියල් එක තමයි ඉම්පෝට් විස්කෝස් 40s කියන මැටීරියල් එක. පේනවනේ ඔයගොල්ලන්ට සිල්කි මැටීරියල් එකකුත් නෙමෙයි, ස්ට්‍රෙච් වෙන මැටීරියල් එකකුත් නෙමෙයි මේක. ඉතින් කාලයක් අඳින්න පුළුවන් හොඳ මැටීරියල් එකක්. මේ බලන්නකෝ හරි ලස්සනට ඩිසයින් එක තියෙනවා. මෙන්න මේ විදිහට පෑන්ට්ස් ඔයාට කැමති පාට තුනකින් තෝරලා අරගන්න පුළුවන් ඔෆර් එකේදී. ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ ඔන්න දැන් තියෙන ස්ක්‍රීන් එකේ තියෙන නම්බර් එකට WhatsApp message එකක් දාලා ඕඩර් එක ප්ලේස් කරගන්න. ඉනර් සයිස් එක මම කිව්වේ නෑනේ. ඉනර් සයිස් එක මේක ඉන 24 ඉඳලා 42 වෙනකන් කෙනෙක්ට අඳින්න පුළුවන්. හරි. ඒ කියන්නේ උකුල අඟල් 50ක් තියෙනවා. ගෝල්ෆ් එක තියෙනවා අඟල් 15ක්. ඉතින් කකුල් දෙක කරු හතර උසත් ගොඩක් තියෙන නිසා අපහසුවක් නැතුව වුණ පෑන්ට් එක ඔයගොල්ලන්ට ලස්සනට අඳින්න පුළුවන්. එහෙනම් ඉක්මන් කරලා ඕඩර්ස් ප්ලේස් කරගන්න. අගෝස්තු 12 සහ 13 දවස් දෙකට විතරයි මේ ඔෆර් එක දීලා තියෙන්නේ. පෑන්ට්ස් තුනම 2250යි..